පෙර භවයේ දරා සිටියත් මේ භවයේ අත් නොහැර ඒ අත අල්ලාගත් අරලිය මලකට වුණත් පුළුවන්ද අත්ෙන් ගිලිහෙනකම් බලා ඉන්නට. ඉතින් පෙරටත් වඩා හයියෙන් අත් නොහැර අල්ලාගත් අත හිටපු ඒ අරලිය මලට හරි ආදරේ මම. වියලි ඉරිතලා ගිය මගේ හදවතට සහනය ගෙනාව එකම ලේ පැන් පොද මගේ මුවකට සිනාව ලං කරපු කටකාර කටහඬ ඒ ඔයා. මහ කුණාටුවලට පස්සේ පායන්නේ දීප්තිමත්ම හිරෝ. ඉතින් ආදරේ දැනෙන තැන නතර වෙන්න අසම්මතයි කියලා විසි කරලා දාන්න තරම් ආදරේ අමහිරි නෑ. ඉතින් ඔයා තමයි හැමදාටම මගේ හිරු කුමාරයා. එනමින් නිර්මල තාරුණ්‍ය දේවප්‍රියා.